ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ අල රොටි රෙසිපි එකක්. මේ අල රොටි එක හදාගන්න ඔයාලට පිටි අනාන ගොඩක් කාලේ නාස්ති කරගන්න ඕනේ නැහැ. ඉක්මනින්ම මේ අල රොටි එක හදාගන්න පුළුවන්. මුලින්ම අපි අල මිශ්‍රණය හදාගන්න ඕනේ. මම මෙතන අරගෙන තියෙනවා තඹගත්ත අලගෙඩි 3ක්. ඒ තඹගත්ත අලගෙඩි 3 මේ විදිහට හීනියට ග්‍රේට් කරගන්න ඕනේ. ඔයාලට පොඩි කරලා උනත් අල ටික ගන්න පුළුවන්. ඊළඟට මේ වගේ පෑන් එකක් අරගෙන ඒකට තෙල් මේස හැන්දක් එකතු කරගන්න. තෙල් ටික රත් වුණාට පස්සේ ඒකට හීනියට ලියාගත්ත ලුණු බෑයක් ඒ වගේම හීනියට කපාගත්ත අමිරිස් ටිකක් එකතු කරලා ඔයාලට මේ දේවල් ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්න පුළුවන්. අපි මේ හදාගන්නේ අල රොටියට හදාගන්න අවශ්‍ය වෙන අල මිශ්‍රණය. ඊළඟට මම මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. කෑලි මිරිස් මම මේකට මේස හැන්දක් එකතු කරගන්නවා. පොඩි දරුවන්ට හදලා දෙනවා නම් ඔයාලට මේකේ සැර අඩු කරලා හදලා දෙන්න පුළුවන්. ඊළඟට මේකට කහ කුඩු ස්වල්පෙකුත් එකතු කරලා සානුව ලුණු කුඩු ටිකකුත් එකතු කරලා මම මේ ටික තව ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්නවා. මම මේ අල රොටියකට එකතු කරගන්න අල මිශ්‍රණය මේ විදිහට චුට්ටක් ටෙම්පරාදු කරගන්නවා. ඔයාලට කැමති නම් මේක ටෙම්පරාදු කරගන්න නැතුව තඹගත්ත අල ටිකට ලුණු මිරිස් එකතු කරලා පොඩි කරලා උනත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ මම මේකට ග්‍රේට් කරගත්ත අල ටික එකතු කරගන්නවා. අල ටිකත් එකතු කරලා හොඳට මේ ටික කලවම් කරගන්න. ඉතින් දැන් අල මිශ්‍රණය සූදානම් කරගෙන ඉවරයි. ඊළඟට මම ඔයාලට පෙන්නන්න රොටි එක හදාගන්න පිටි මිශ්‍රණය කොහොමද හදාගන්න කියලා. මං අද අරගෙන තියෙන්නේ පාන් පිටි කප් එකයි. පාන් පිටි කප් එකට මුලින්ම රස අනුව ලුණු කුඩු ටිකකුත් එකතු කරගන්න. අලයකටත් ලුණු එකතු කරලා තියෙන හින්දා බොහොම පරිස්සමෙන් මේ වෙලාවේදී ලුණු එකතු කරගන්න. ඊළඟට මම මේකට බිත්තරයකුත් එකතු කරගන්නවා. බිත්තර අත්‍යවශ්‍යම නැහැ. තියෙනවා නම් විතරක් ඔයාලට බිත්තරයක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික මුලින්ම චුට්ටක් කලවම් කරගෙන ඉන්න. දැන් මේක අපි වතුර එකතු කරලා තියාරු පේස්ට් එකක් විදිහට හදාගන්න ඕනේ. මම ඔයාලට පදම පෙන්නන්න මොන වගේ ගානට මේක දියාරු වෙන්න ඕනද කියලා. වතුර එකපාර එකතු කරගන්න එපා. වතුර ටික ටික එකතු කරලා මේක හදාගන්න. තවත් උකු වැඩි මම තව වතුර ටිකක් එකතු කරගන්නවා. මේක තමයි පදම වලට පේනව නේද? හරියම ඉක්මනින් දියාරුවට වැක්කෙනවා. උකුවට ගන්න එපා. ඊළඟට මම මේකට තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. තෙල් එකතු කරගන්න එක නම් අනිවාර්යයි. ඒ නිසා මේ වෙලාවේදී පිටි මිශ්‍රණය හදලා ඉවරලා ඔයාලා අනිවාර්යයෙන්ම තෙල් මේස හැන්දක් මේකට එකතු කරගන්න. දැන් පිටි මිශ්‍රණය හදාගෙන ඉවරයි. මේකට දැන් මේ වෙලාවේදී අපි කලින් හදාගත්ත අල එක එකතු කරගන්නවා. අල එකත් එකතු කරලා මේක හොඳට පිටි මිශ්‍රණයත් එක්ක කලවම් වෙන්න හොඳට මේ විදිහට විස්ක් එකකින් පූරු ගා ගන්න. හැන්දකින් උනත් ඔයාලට මේ දේ කරගන්න පුළුවන්. මේක අල එකතු කරගත්තට පස්සේ හොඳට තියාරුවට තියෙන්න ඕනේ. ඔයාලට මේක ඝනකම වගේ දැනුණත් තව ටිකක් වතුර එකතු කරලා පේස්ට් එක හදාගන්න. ඊට පස්සේ අපි හදාගන්න පෑන් එකේ මුලින්ම මෙහෙම තෙල් ටිකක් ගා ගන්න ඕනේ. තෙල් ටික ගාලා ඔයාලට මිශ්‍රණය වක් කරගන්න පුළුවන්. මිශ්‍රණය වක් කරගද්දි බලන්න ඔයාලට පේනවා ඇති පදම කොහොමද කියලා. ගොඩක් දියාරුයි. උක්කුවට තිබ්බොත් අපිට මේක වක් කරගන්න අමාරුයි. මොකද අපි මේක අලක් දාලා තියෙන හින්දා එතකොට රොටි එක ගැලවෙන්නත් හොර වෙනවා. දැන් උඩ පැත්තේ මේ විදිහට තෙත හිදුනට පස්සේ අනිත් පැත්ත හරවලා අනිත් පැත්ත හොඳට පුච්ච ගන්න. අනිත් පැත්ත හරවලා අනිත් පැත්තේ ඔයාලට පුළුවන් මේ විදිහට ගෙදර තියෙනවා නම් බටර් ටිකක් එහෙම නැත්නම් තෙල් එළඟ තෙල් ටිකක් උනන් මේ විදිහට ගන්න. එතකොට රොටි එක තවත් රසවත් වෙනවා.
තව දෙයක් තමයි රොටිය හොඳට තෙත පිච්චෙන්න මේ විදිහට රොටිය තද කරමින් රොටිය උයා ගන්නවා. හරිම රසයි. ඔයාලට මම මේක හදලා වුණාට පස්සේ පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ වගේ හොඳට පිපිලා එනවා රොටි එක. දෙපැත්තෙම හරවලා දෙපැත්තෙම තෙල් ගන්න. මම තව රොටියක් ඔයාලට දාලා පෙන්නන්නම්. අනිවාර්යයෙන්ම ඊළඟ රොටිය දානකොට තැටිය මේ විදිහට තෙල් ටිකක් ගා ගන්න ඕනේ. ඉතින් හරිම ලේසි. මේ තියෙන්නේ මම හදාගත්ත අල රොටි ටික. ලේසියෙන්ම හදාගන්න පුළුවන්. පිටි අනානේ ඉන්න ඕනේ. හරිම සොෆ්ට්. ඔයාලට පේනවා ඇති. අල දාලා තියෙන හින්දා මේක හරිම මෙලකට තියෙනවා. හරිම රසයි. ඉක්මනින් හදාගන්නත් පුළුවන්. පිටි අනානේ ඉන්න ඕනේ නැහැ. ඉතින් ආරාධනා කරනවා මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. මේ තියෙන්නේ මම අද හදාගත්ත අල රොටි එක. ඔයාලත් මේක try කරලා බලලා වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.